රුපියල ඉහලට ඩොලරය පහලට කියල තමයි සිරස්තලයේ දී තිබෙන් ඉතින් ඇමරිකානු ඩොලරයක් සඳහා ගෙවිය යුතු රුපියල් ප්‍රමාණය ඉතා සීග්‍රයෙන් පහල බසිමින් ශ්‍රී ලංකා රුපියල දැන් තවදුරටත් ශක්තිමත් වෙමින් පවතිනවා. ඉකුත් බදාදා සහ බ්‍රහස්පතින්දා දෙදින තුළ පමණක් ඩොලර් සන්තකයේ තබාගෙන සිටි විශාල පිරිසක් ඒවා මාරු කරගත් අතර එසේ මාරු කරගන්නා ලද මුදල් රුපියල් කෝටි 50කට අධික බව වෙළඳපොළ ආරංචි මාර්ග අනාවරණය කරනවා. ශ්‍රී ලංකා මහ බැංකුව පවසන පරිදි නිල වශයෙන් විදේශ මුදල් මාරු කිරීම සඳහා බැංකු සහ බලයලත් විදේශ මාරු කිරීම ස්ථාන 95කට නිල වශයෙන් අනුමැතිය ලබා දී තිබෙනවා. මේ කොළඹ කොටුවේ විදේශ මුදල් හුවමාරු කරන ස්ථානයකදී දේශීය පුද්ගලයන් පිරිසක් සිකුරාදා පස්වරුවේ තමන් සතු ඩොලර් රුපියල් කරගන්න අවස්ථාව තමයි සිළුමිණ ඡායාරූප ශිල්පියාගේ කැමරා කාචයේ සටහන් වී මේ විදිහට අද ප්‍රධාන පිටුවට මුසු වී තිබෙන්නේ. ඉතින් ඒ එක්කම අද සිළුමිණම වාර්තා කරනවා විනිමය කළු කඩයේ ඩොලරේ මිල රුපියල් 270ට බහී කියලා. එහි කියන්නේ පිටකොටුව, වැල්ලවත්ත, ගාල්ල, බෙන්තොට හා බේරුවල විනිමය හුවමාරු කළු කඩවල පසුගිය සිකුරාදා වෙළඳපොළ ගනුදෙනු නිමාවන අවස්ථාවේ ඇමරිකානු ඩොලරයකට ගෙවන මුදල රුපියල් 270ක් වූ බව විනිමය තැරැව් කරුවෙකු සඳහන් කරන ලද බවයි. ඉතින් පසුගිය දින කිහිපයේ මුළුල්ලේම රුපියලේ අගය ඉහළ යාම හේතු කොටගෙන දෛනිකව ඩොලරේ අගය පහත වැටුණු අතර සිකුරාදා පස්වරුවේ එහි අවම අගය ඉතාම පහත ආකාරයකින් වාර්තා වුණු බවත් සිළුමිණ පුවත්පත වැඩිදුරටත් වාර්තා කර සිටිනවා. ඉතින් මේ ඩොලරයේ උච්චාවචනය, රුපියලේ උච්චාවචනය සම්බන්ධයෙන් කරුණු කාරණා වාර්තා කරද්දී විවිධ දෘෂ්ටි කෝණයන්ගෙන් ඒ පිළිබඳව පසුබිම් කතාව කරන්නට පුළුවන්. හැබැයි අද සිළුමිණ පුවත්පත වාර්තා කරනවා ආර්ථික විද්‍යාඥයෙකු, ඒ වගේම ආර්ථික විද්‍යා ගුරුවරයෙකු විදිහට ප්‍රකට ආචාර්ය බන්දුල ගුණවර්ධන අමාත්‍යවරයාගේ ප්‍රකාශයක්. ඒ තමයි ප්‍රධාන සිරස්තලයට භූමිකාව වී තිබෙන්නේ, පදනම වී තිබෙන්නේ රුපියලේ අගය පහත වැටීම වළක්වන්න වසර තුනකදී ඩොලර් බිලියන 5ක් මුදා හැරලා රුපියල ශක්තිමත් වුණේ විදේශ විනිමය සැපයුම් ඉපයුම් ගලා එමින් කියලා ඔහු සඳහන් කරන්නේ. පසුගිය සති කිහිපයේ මුළුල්ලේම රුපියල ක්‍රමානුකූලව ශක්තිමත් වූයේ ඉකුත් කාල පරිච්ඡේදවල මෙන් ඩොලරය අලෙවි කිරීම නිසා නොව රට තුළට විදේශ විනිමය ඉපයුම් ගලා එම ඉහළ යාම හේතු කොටගෙන බව ප්‍රවාහන මහා මාර්ග හා ජනමාධ්‍ය අමාත්‍යවරයා ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා සිළුමිණ පුවත්පතට සඳහන් කරනවා. ඉතින් සංචාරක පැමිණීම ඉහළ යාම, විදෙස් රැකියාවල නියුතු ශ්‍රී ලාංකිකයන් මෙරටට එවන ප්‍රේෂණ ප්‍රමාණය ඉහළ යාම, සමපේක්ෂණ චේතනාවෙන් ඩොලර් රඳවාගෙන සිටි පාර්ශ්වයන් ඩොලර් කඩිනමින් අලෙවි කිරීමට ක්‍රියා කිරීම මෙන්ම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ණය පහසුකම් මෙරටට ලැබෙන බවට ඇති විශ්වාසය නිසා රුපියල ශක්තිමත් වන බවට විනිමය වෙළඳපොළ තුළ පවත්නා විශ්වාසය වැනි හේතු ගණනාවක් සමුච්චිත ප්‍රතිඵලයක් විදිහට රුපියල තවදුරටත් ශක්තිමත් වෙමින් පවතින බවයි අමාත්‍යවරයා සඳහන් කර සිටින්නේ. ඉතින් රුපියල යගේ පහත නොවැටි පවත්වාගෙන යාමට ශ්‍රී ලංකා මහ බැංකුව විදේශ විනිමය වෙළඳපොළට 2012, 2015, 2016 හා 2018 වර්ෂවල බරපතල ආකාරයෙන් මැදිහත්වීම් සිදු කර තිබෙන බවද අමාත්‍යවරයා පෙන්වා දෙනවා. එසේ සිදුව ඇත්තේ රුපියල කඩාවැටීම වැළැක්වීම සඳහා ශ්‍රී ලංකා මහ බැංකුව විටින් විට වෙළඳපළට ද්‍රවශීලතාව ලබා දීමට විදේශ විනිමය සංචිත භාවිත කරමින් ඩොලර් අලෙවි කිරීම හේතු කොටගෙන බව තමයි අමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ආර්ථික විද්‍යාඥයන් සරලව කියන්නේ ඩොලර් පිච්චුවා කියලා මේ වගේ ඩොලර් වෙළඳපළට නිකුත් කිරීම සම්බන්ධයෙන්. හැබැයි මෙවර සිදුවී තිබෙන්නේ වැන්නක් නොවේ, විදේශ ප්‍රේෂණ වැඩිවීම සහ IMF පිළිබඳව විශ්වාසය දල්වා තිබීම හේතුවයි කියලා ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා සඳහන් කරනවා. ඉතින් ඒ යම්කිසි ආකාරයකින් විවාදාපන්න වෙන්නට පුළුවන්. කෙසේ වෙතත් අපි මේ පිළිබඳව වැඩිදුරටත් ආචාර්ය බන්දුල ගුණවර්ධන අමාත්‍යවරයාගෙන් විමසා සිටින්නට සූදානම් හෙට රාත්‍රී 10:30ට දෙරණ 360 වැඩසටහනට ඔහු සජීවීව සහභාගි වුණාම ආර්ථිකමය කරුණු කාරණා රාශියක් ඔහුගෙන් අපට පෙරලා අහන්නට හැකියාවක් ලැබේවි.